ගම් වලට වඩා නාගරික පවුල් වල ප්‍රශ්න වැඩි පින්නතුනේ. අර්බුද වැඩි. ගම් වලට වඩා නාගරික මිනිස්සු දන්නව මොකද්ද? ප්‍රශ්න හංගගෙන මොකවත් වෙච්ච නැති ගානට හිනා වෙන්න දන්නවා. ඒ හැකියාව තියෙන. ඕන එකක් ඔට්ටුයි වාගේ ඉන්නවා. ඒ හින්දා ඔය ගෙවල් වල තියෙන කතන්දර මොක වුණත් කමක් නෑ. අපේ විමුක්තිය, අපේ යහපත, අපේ ශික්ෂණය, අපේ ආධ්‍යාත්මය කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල අපිම සකස් කරගන්න ඕනේ. නිවන් මඟ අහුරන බරපතල කාරණයක් නේ ව්‍යාපාදේ. ඔක නඩත්තු වෙන්නේ ද්වේෂයත් එක්ක. වෛරය අකුසලයක්, වෛරය හොඳ නෑ, වෛරය නවත්තන්න ඕන, ද්වේෂය අකුසලයක්. කන් ඇහෙන්නේ නැති උදවිය කොහොමද ඔය අහන්නේ? අපිට හොඳට කන් ඇහෙනවා. කන් ඇහෙන්නේ ඇයි? පින්නතුනේ බුදු වෙන්නත් මිනිස්සු වෙලා උපදින්න ඕනනේ. බුදු වෙන්නත් මනුෂ්‍ය ලෝකෙට එන්න එපා. කන් ඇහෙන්නම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න පාරමිතා පුරන්න. වෙන මොකේටද? මේක හරි මේක වැරදි කියලා කොහොමද දැනගන්නේ? ඒ හින්දා අපිට හොඳට කන් ඇහෙනවා. උපදින සේරටම ඇස් පේන්නේ නෑ. පැහැදිලිද මං කියන එක? අපිට හොඳට ඇස් පේනවා. මිනිස්සු දන්නේ නෑ ඕකෙන් වැඩ ගන්න. වෙන මොකවත් නෙමෙයි. මිනිස්සු දන්නේ නෑ ඇස් දෙක පේන එකෙන් ප්‍රයෝජනයක් ගන්න. මිනිස්සු දන්නේ නෑ කන් දෙක ඇහෙන එකෙන් වැඩක් ගන්න. අර වික්ටෝරියා එකට යන්නකෝ. රාජගිරියේ තියෙන. තේරුම් ගන්නට පුළුවන්. ගියපු උදවිය මෙතන නැති. අපිට මොනවාද තියෙන අඩුපාඩු? මොනවාද අපිට නැත්තේ? ඒ හින්දා මතක තියාගන්න. හැමදාම ඇස් පේන්නේ කන් ඇහෙන්නේ නෑ. ඔක ඩක් ගාලා නවතින්න පුළුවන්. කන් දෙක ඇහෙන කාලය තුල මේ කන වැඩිපුරම කැමති මොන අහන්නද? මේක වැඩිපුරම රුචි මොකේටද? දැන් බණ අහා ඉන්නවා. අහා ඉන්නකොට එළියේ බයිසිකලයක් හෝන් ගහනවා. කේන්ති යන්නේ බයිසිකල් කාරයාටද බණ අහන අපිටද? මොකටද පාරවල් දිහා හෝන් ගැහුවා කියලා අපි කුලප්පු වෙන්නේ? කන රුචි මොකේද? අනුන්ගේ දේවල් අහන්න නෙමෙයි. ඔයත්තන්ට මේක පැහැදිලි නැත්තම් අද යන ගමන් ඔය කාට හරි කියාගෙන යන්න මං නිකන් කියනවට මේවා කරලා බලන්නකෝ ඈ. කරන්න එහෙම නෑ. යන ගමන් කියාගෙන යන්න පණිවිඩයක් තියෙනවා පුද්ගලිකව හම්බුනහම කියන්නම් කියන්නකෝ. අර මනුස්සයාට අද නින්ද ඇයිද කියලා බලන්න. මේක කුතුහලය, සැකය, විමතිය හැම එකක්ම ඇවිස්සෙන්නේ. කවුරු හරි වචන දෙකක් කිව්වා නම් ඇති. කවුද කුලප්පු වෙන්නේ? අපි. රටවල් පිටින් පවුල් පිටින් විනාශ වෙන සැකය පවා ඇති වෙන්නේ කවුරු මතද? අපි ජීවිතේට අපි සැක කරලා තියෙනවද? කවුද සැක කරන්නේ? මතක් කරන්න බලන්න මං මාව සැක කරපු දවස. අපි ඉතින් එහෙම සැක කරනවා ඔය නේ, කොහේ හරි යන්න ගිහාම සේරම දාලා වාහනයෙන් නැගලා පාරට ගිහපුවම මතක නෑ ජනෙල් වැහුවද කියලා. එහෙම සැක තියෙනවා. එව්වා මේ ලොකුවට මේ ජීවිතත් එක්ක දෙදරන ඒවා නෙමෙයි. ඉන්ද්‍රියන් හැම වෙලේම යොමු කරන්නේ තමන්ගේ සුගතියට. මොකේටද වැඩිපුරම යොදවන්නේ? අපේ සුගතියටද අපේ අගතියටද? මේවා තුලින්ම අපි ඒවා උත්තේජනය කරලා කවුද විනාශ වෙන්නේ? අපි. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල එකටම පුරුදු වෙන්න. ඔය ඇත්තෝ එක්ක ජීවත් වෙන්න. අදටත් ජීවත් වෙන්නේ කාත් එක්කද? අදටත් ඉන්නේ කාත් එක්කද? ඔය ගැහෙන තරමක් ගැහෙන්නේ කවුරු වෙනුවෙන්ද? නෑ නිකන් කියනවට හිතන්නකො බලන්න. ලොකුවට කල්පනා කරන්න යන්න එපා. මේ ඔට්ටු වෙන්නේ මට කණ්ඩද? ඔය ඇත්තෝ හිතයි අපිට විතරක් නම් මෙහෙම මැරෙන්න ඕනේ නෑ කියලා. ඔය ජීවිතවලට මොකද්ද තියෙන නිදහස කියන්නේ? දැන් ඔය විදේශගත වෙන උදවියගෙන් මං ඉතින් මෙව්ව අහනවා. මොකටද රට යන්නේ කියලා අහපුවම මොකද්ද කියන්නේ? මේ නෑ මෙහි ඉඳලා තේරුමක් නෑ. මං කිව්වා කාටද? මේ ගෙදරක් තියෙනවා, වාහනේත් තියෙනවා, දැන් රස්සාවකුත් කරනවා. මොකටද යන්නේ කියලා අහපුවම නෑ මේ ළමයිට අනාගතයක් තියෙන්න බෑ. බහුතරයක් විදේශගත වෙන්නේ ළමයිට අනාගතයක් හදන්න. අර දැන් තියෙනව නේද මේ හැමතැනම තියෙනවා. අර සල්ලි දීලා අර වැඩිහිටි නිවාස තියෙන ගෙවලා ගිහින් ඉන්න පුළුවන්. මං ඉතින් ඔය බණ පිරිත් කියන්න යනවනේ ඔව් වගේ. ළමයි තමයි කෝල් කරලා කියන්නේ අපිට මොනවාද කියන්නේ? තාත්තාට ඇපාර්ට්මන්ට් එකක් අරන් දීලා තියෙන්නේ. මං කිව්වා කවුද ඒකේ ඉන්නේ? නර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. ගැටලුවක් නෑ බලනවා. වැඩටත් එක්කෙනෙක් ඉන්නවා. දැන් අපි බලනකොට අපිට තේරෙනවනේ හොඳට සලකනවා. ප්‍රශ්නයක් නෑ. නර්ස්ලා දෙන්නෙක් ඉන්නවා, වැඩට එක්කෙනෙක් ඉන්නවා. ඩ්‍රයිවර් කෙනෙක් ඉන්නවා, වාහනයක් තියෙනවා. මං කොහෙද කියලාවත් කියන්නේ නෑ. මේ අන්තිමේට මිනිස්සුන්ට වෙන දේ මේ. මේවා තේරෙන්නේ නෑ හොඳේ හතර හන්දි වළංගු තියෙන කාලේ. පස්සේ තාත්තත් එක්ක ගිහින් කතා කරා. තාත්තා කියනවා හාමුදුරනේ මෙව්ව තියෙනවා කියලා මෙහෙම දන්නවා නම් ජීවිතේට කසාදවත් බඳින්නේ නෑ කිව්වා. මොකටද? සල්ලි හම්බ කරගෙන ඉතින් ඔය මොක හරි දාලා තියාගෙන ඉඳලා කවුරු හරි තියාගෙන ඉන්නවනේ. මේක කරගන්නද මෙච්චර කල් නැහුනේ කියලා මගෙන් ඇහුවා. මට ඔය ඇත්තන්ට අහන් තියෙන්නේ මොකද්ද? ජීවිතේ පුරුදු වෙන්න. එකටම කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවයේ තුල භෞතිකය විතරක් නෙමේ ආධ්‍යාත්මයත් නඩත්තු කරන්න. අර තාත්තා කියනවා හාමුදුරනේ මතක් වෙනවලු ළමයි හදපු හැටි. මමත් කොහොමද කරේ කිව්වා. හාමුදුරනේ පුළුවන් තරම් කොහෙද හිටියේ? විදේශගත වෙලා. ඇයි ඒ? මම එහෙ ඉඳලා මෙහෙ ළමයිට හොඳට ඉගැන්නුවලු.. ඒ ලෙවල් මදි වුණාට පස්සේ පිටරට විශ්වවිද්‍යාලයකට දාලා ඉගැන්නුවලු. කොල්ලා එහෙ පර්මනන්ට් වුණාට පස්සෙලු තේරුම් ගත්තේ ළමයි තරුණ වෙනවා අපි වයසට යනවා කියලා. කාට කියන්නද? මුදල් වලින් කරන්න පුළුවන් දෙයකට තියෙන්නේ අවශ්‍යතා සම්පූර්ණ කරන එක විතරයි. වෙන මොනවද කරන්න පුළුවන් ඔකේ? කියනව නේද සල්ලි තියෙනවා නම් ඔය ඕන එකක් ගත්ත හැකි කියලා. අර තාත්තා කියනවා. හාමුදුරුවනේ සල්ලි තියෙනවා. හරි ආසයිලු. මං ඒ කියපු විදිහටම කියන්නද? මේ දුව පොඩි කාලේ හිටියා වාගේ. ඔය ගොඩක් ගෑනු ළමයි තාත්තලාට එකතු වෙයි නේද? දුව පොඩි කාලේ හිටියා වාගේ. ඇවිල්ලා මේ ගෙදර ඉන්නකොට දුවලු බත් බෙදන්නේ. ගෑනු ළමයිනේ සාමාන්‍යයෙන් ඔය කරන්නේ. නර්ස්ලා එනකොට මැවිලා පේනවලු කෙල්ල බත් එක අරන් එනවා වායි කියලා. සල්ලි ඕනද මිනිස්සුන්ට? මැවිලා පේනවලු වැඩ කරන කට්ටිය ගේට්ටු වරිනකොට මේ ඒ කාලේ ගෙදර බල්ලෝ හිටියලු. ලොකු පුතා අර බල්ලොත් එක්ක එහෙ මෙහෙ යනවා වගේලු දැනෙන්නේ. අම්මට තාත්තට මොකද්ද ඕනේ? දරුවෝ ඕනේ පින්නතුනේ. ඇයි දරුවෝ ඕනේ? මිනිස්සුන්ට ආදරය ඕනේ. කවුද අකමැති හුරතල් වෙන්න? මිනිස්සු ලෙන්ගතු වෙන්න ඕනේ. දැන් ඕව ගත්ත හැකිද සල්ලි වලින්? අර තාත්තා කියනවා හාමුදුරුවනේ කිසිම අඩුපාඩුවක් නෑ. හරි වේදනාවෙන් කිව්වා හරි පාළුවක් දැනෙනවා හාමුදුරුවනේ කියලා. මිනිස්සු මේ ලෝකෙ වැඩිපුරම ජීවත් වෙන්නේ පින්නතුනේ. ඔක ඉතින් කාටත් ඔය සෙතේ තමයි හොඳේ. එහෙම නෑ කියලා හිතෙනවා නම් ගෙදර ඉන්න වයසක අම්මගෙන් තාත්තගෙන් අහන්න කොහොමද තත්ත්වය කියලා. මිනිස්සු වැඩිපුරම ජීවත් වෙන්නේ වර්තමානයේ තුල නෙමෙයි, කොහෙද ඉන්නේ? 50%ක් මිනිස්සු ඉන්නේ අතීතයත් එක්ක. නැද්ද? කල්පනා කරන්නේ මොනවද? අතීතේ. පොයින්ට් ගානක් හිතනවා ඉස්සරහට මොකක් වෙයිද? කවුද වර්තමානයේ ජීවත් වෙන්නේ? මින් මත්තට කවදාවත් අතීතේ හිතන්න එපා. අතීතය ගැන ශෝක කරන්න එපා. කාරුණික පින්නතුනි බොහොම ඌමනාවෙන් කියන්නේ අතීතේ හිරකාරයෙක් වෙන්න එපා. මොක වෙලා තිබ්බත් කමක් නෑ. මොකටද? මොකද්ද ප්‍රතිඵලය? දැන් ඉන්න මේ මොහොත තුල අවස්ථාවට අනුගත වෙන්න. ධර්මයෙන් බණ කියන්නේ කම්පා වෙන්න නෙමෙයි. අපි බණ කියලා යනකොට සමහරු අඬනවා. පින්නතුනේ අඬන්න බණ කියන්නේ කවුරු? බණ කියන්නේ අතීතය සිහිපත් කරලා දුක් වෙන්න නෙමෙයි. මේ පච්චුප්පන්නේන යාපෙන්ති. මතක තියාගන්න. අනාගතය ගැන ලොකුවට හිතන්නත් එපා. ඇයි ඒ? කවුද දන්නේ මොකක් වෙයිද කියලා? නේ අර අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ හිතන දේ වෙනවා. වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්නත් බෑ. මම. බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මතකද අර ඉන්දියාවේ අර අලහබාද් වල ෆ්ලයිට් එක අහස් යන්තරාවනේ හැපුණේ. ඔය මාත් එක්ක දිල්ලි විශ්වවිද්‍යාලේ ඉගෙන ගත්ත තරුණයෙක් හිටියා. කොල්ලා කියනවා, කොල්ලා අලහබාද් වල හිටියේ. මුස්ලිම් තරුණයෙක් මාවනැල්ලේ. කොල්ලා කියනවා, හාමුදුරුවනේ කලින් දවසේ රෑ නිදාගත්තෙම නෑලු. ඇයි ඒ? ඒ දැන් අර අවුරුදු 3-4ක් එකට ඉඳලා ආපහු එංගලන්තෙට යන තරුණයෝ සියල්ල ඉවර වෙලා බෑග් ටික හදාගත්තට පස්සේ කිලෝ ගාන වැඩිලු. ගෙවලා හරි කමක් නෑ අරන් යනවා කියලා තව දාගත්තලු. මිනිස්සු තුන් හිතකින්වත් ඕවා හිතුවද? ගත්තලු එයාපෝට් එකට ගිහිල්ලා වීඩියෝ කෝල් එකක් ගෙදරට. එතකොට එක තරුණයෙක්ගේ අම්මා කෙනෙක් පෙන්නනවලු. දැන් මේ ෆ්ලයිට් එකෙන් එන්න පැය 7-8ක් යනවා තව. නංගි ලෑස්ති වෙලා. මොකේටද? අයියා පිළිගන්න. තුන් හිතකින්වත් හිතුවද? කොල්ලා කියනවා, හාමුදුරුවනේ අඬලා වැළපිලා ගියේ. එකටනේ හිටියේ. එහෙමනේ ළමයි එකට ඉඳලා යනකොට හරි දුකයි. ඉතින් මේ එළිය රෙස්ටොරන්ට් එකක තමයි ඉඳලා තියෙන්නේ. දැන් මොන හරි කෝෆි මොන හරි බිබි අර කට්ටිය එයාපෝට් එකට දාලා ෆ්ලයිට් එක උඩට අරගෙන මිනිත්තු 30ක් ගියේ නෑ කිව්වා. තප්පර 30ක් ගියේ නෑ කිව්වා. අර බිල්ඩින් එක හැප්පිලා ගිනි ගත්තනේ පින්නතුනේ සේරම. කවුද හිතුවේ? කවුද හිතුවේ මේ පල්ලෙහින් බිල්ඩින් එක මේක හැප්පෙයි කියලා? අර හොස්ටල් එකේ හිටපු හැප්පිච්ච වෛද්‍ය ශිෂ්‍යයෝ තුන් හිතකින්වත් හිතන්න ඇද්ද බත් එක ගෙනල්ලා මේසෙ උඩ දිග අර ගන්නකොට මේකට ප්ලේන් එකක් ඇවිල්ලා හැප්පෙයි කියලා. කියමු බලන්න මොනවාද නොවෙන්නේ? වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. අර දල කඩි කාලා මිනිස්සු මැරෙනවා, නයි කාලා බේරෙනවා පින්නතුනේ. කර්මය බලපාන. නිරන්තරයෙන් හිත සතිය සිහිය පිහිටුවන්න. මේ මොහොත තුල ජීවත් වෙන්න. අනාගතේවත් අතීතේවත් අපිට වැඩක් නෑ මේ මොහොතට. අතීතේ ටිකක් ඕනෑ. මොකේටද? ඉස්සරහට යන්න. මිසක් අතීතේ ජීවත් වෙන්න කම්පා වෙන්න නෙමෙයි. අපි දන්නවා දැන් මෙව් ඇහුවට ඔය ඇත්තන්ට හැදෙන්න පුළුවන්ද? හැදෙන්න බෑ. හැබැයි පටන් ගන්න පුළුවන්. පාරමිතා පුරන්න පටන් ගන්න. ඉදං මේ පුඤ්ඤ කම්මං න යාසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. අහන බණ පදයක් ගානේ මොකක්ද හිතන්න ඕනේ? සසර ගමන විමුක්තිය විතරයි පින්නතුනේ. මින් මනස කවදාවත් ඔය බොරුවට එහෙම බණ අහන්නේ. දැන් උන් අද යනකොට කී කියා යයි. මරු බණ ෂෝක් බණ දැනෙන්න කිව්වා, දුන්නා වැදෙන්න කිව්වා. ඔව්ව කී කියා ගියාට තේරුමක් තියෙනවද?. සමහරු මට යනකොට ඇහිලා තියෙනවා අපරාධේ අහවලාත් එක්කන් එන්න තිබ්බේ. ඇයි ඒ? අර එයාටලු කිව්වේ. මිනිස්සු බලන්නේ කොහේ හරි කියන බණක් ධර්මයක් ඒකෙනුත් කාට හරි රිද්දන්නනේ බලන්නේ. කවුරු හරි මරන්න පුළුවන් නම් බණ පොතෙන් හරි කමක් නෑ ගහලා මරනවා. මිනිස්සුන්ට ඕන නිරන්තරයෙන් අනෙකා පෙලන්න පින්නතුනේ. මිනිස්සුන්ට ඕන නිරන්තරයෙන් අනෙකා අපහසුතාවයට පත් කරන්න. වෙන මොකේටද ඔට්ටු වෙන්නේ? ඕන්නම් බැලිය හැකි දැන් මෙතන ඒක. ඔතන මැද්දෙන් තුන් දෙනෙක් නැගිටලා යන්න ඕන ඈත් කර කර. ඛණ්ඩ වගේ බලන්නේ නැද්ද අර යන මිනිස්සු දිහා? බැරි වෙලාවත් ඔය බුදියාගෙන ඉන්න පොඩි එකෙක් නැගිටලා කෑ ගැහුවොත් එහෙම. දොහොත් මුදුන් දීගෙන ඉන්න අම්මලා මොකද කරන්නේ? අර පැටිය අරගෙන යනකන් රව රව බලනවනේ අර පැත්ත. නැද්ද? මිනිස්සුන්ගේ හිත් තුළ හැම වෙලේම මොකද්ද තියෙන්නේ? මිනිස්සු හරි කැතයි පින්නතුනේ. මිනිස්සු හරි අමුතුයි. ඇයි මං මෙහෙම දේශනා කරන්නේ? මිනිස්සු වුණහම වෙන්න ඕනේ හැම වෙලේම පුරුදු වෙන්න ඔය වැරදිම දකින්න එපා. දකින්නෙම මොනවාද? නිකන් දැන් ඔය ඉඳගෙන ඉන්න ගමන් කල්පනා කරන්න. කවද්ද අපේ ගෙදර අපි මම ගැන, නෝනා ගැන, ස්වාමියා ගැන, දරුවෝ ගැන හොඳක් කිව්වේ කවද්ද? එහෙම කියනවද ගෙවල් වල? මිනිස්සු ගෙවල් වල ඉන්නේ පිච්චි පිච්චි. මිනිස්සුන්ට ගෙවල් වල සැනසීම නෑ. මිනිස්සු ලෝකෙට පේන්න ඇඳලා පැළඳගෙන ඉන්නවා. අහනකොට බිරිඳයි ස්වාමියයි බත් කටක් කාලා නෑ එකට අවුරුදු ගානකින්. අහලා බලනකොට මිනිස්සු මේ ලෝකෙට හිනා වෙලා හිටියට මොකටද එහෙම ඉන්නේ? මිනිස්සු වෙලා ඉපදෙච්ච එකේ මේවා නැති කරලා මැරෙන්න ඕන මොනවාද? දැන් බලන්න, බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? කණ්ඩ පයින් නැද්ද? එහෙම සතුටු සාමීචිය දෙන්න පුළුවන්ද බල්ලොන්ට? මේ පැති වලත් නැද්ද අර උදේ පාන්දර දැක්කහම මූණක් කටක් බල්ලා හිනා වෙන්නේ නැති මිනිස්සු? නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැති වල ඉන්නවා ඒකයි. මිනිස්සු පුදුම විදිහේ මාන්නකින් ඉන්නවා. මිනිස්සු පුදුම පොරයක් නේ අල්ලන්නේ මේ පන්සල් එක්ක. ඒ පොර අල්ලන්න ඕන තරම් ආත්ම තියෙනවා. ඔය බල්ලෝ වෙලා උපදින්නේ. බල්ලොන්ගේ වැඩේ මොකද්ද? පොර අල්ලන එක. කණ්ඩ පයින් එක. සත්තුන්ගේ හැටි. අපි මොකටද හැම වෙලේම කණ්ඩ පයින්නේ? ගෙවල් වල මිනිස්සුන්ට කතා කරන්න පුළුවන්. කණ්ඩ පයින් නැද්ද? ප්‍රශ්නයක් අහන්න පුළුවන්. කණ්ඩ පයින්නවා. ළමයින්ට කියන්නකො දෙතුන් පාර වඩා පුතේ කණ්ඩ කියලා. ළමයි කණ්ඩ පයින්නවා කවුද? දෙමව්පියෝ. ගෙවල් වල පින්නතුනේ ඒවට ඕන තරම් ආත්ම තියෙනවා. ජීවිතේ පුරුදු වෙන්න. කවුරු හරි දැක්කහම හොඳට හිනා වෙන්න. ඒක රස්සාව මත. නෑ, සමහරු ඉන්න ඔය රැකියාව මත, තත්ත්වය මත ගෙදර මිනිස්සු පෙළ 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 ඉන්නවා. මේ පින්නතුන් දැකලා ඇති ඔය ඕන තරම් නැද්ද මේ පැතිවල මාන්නක්කාරකම තියෙන මිනිස්සු? දන්නවද මාන්නක්කාරෝ කවුරු වෙලාද උපදින්නේ? ඕන් දැන් ඔය ඇත්තන්ට මතක් වෙයි අහවලා බල්ලෙක් වෙලා උපදින්නේ කියලා. අතිමාන්නෝ කුක්කුරෝ, මාන්නක්කාරයෝ කවුරු වෙලාද උපදින්නේ? අර මාන්න ටිකක් තියෙන මිනිස්සු වඳුරු වෙලා උපදිනවා. හරිය තියෙනවා නම් ඉතින් බල්ලොම තමයි. ඕන් දැන් කල්පනා කරන්න අහවලා අහවලා කියලා දාගන්න. පින්නතුනේ මිනිස් වෙලා ඉපදුනහම විතරයි පුළුවන්. බුදුරු කියනවනේ පුබ්බ භාසි පුබ්බහාසි. දැක්කම හිනා වෙන්න. ඔය විවිධ ආයතනවල බණ පින්කම් වලට ගියාට පස්සේ දැනිලා තියෙනවා, කියලා තියෙනවා, මිනිස්සු හැම වෙලේම බලන්නේ පින්නතුනේ අනෙකාට තට්ටුවක් දාන්න. ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. කිසි කෙනෙක් ඉන්නවද අහවලා හොඳට වැඩ කරනවා කියලා හොරෙන් ගිහිල්ලා කියන? කියන තරමක් මොනවද කියන්නේ? මිනිස්සුන්ට විපතක් වෙන දේවල්. ජීවිතේ හෙට ඉඳන් මේ ගුණය හදා ගන්න ඕනේ. හෙට ඉඳන්. මනුස්සයෙකුට දෙන්න පුළුවන් දෙයක් තමයි පින්නතුනි අර පෞරුෂය කියන එක. බුදු වෙන්නත් හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. නිවන් දකින්න. අපි හැම වෙලේම කැමති අනෙකාගේ පෞරුෂය බිඳින්න. මං ඔය ඇත්තන්ට තව රුපියල් 100ක්වත් වියදම් කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකම් මං මේ කියන විදිහට ඉන්න. ඔය කවුරු හරි අපි වැඩට යනකොට අපි ඉස්සරලම ගුඩ් මෝර්නිං කියලා කියනකොටද අපිට සතුටු, දකින්නකොටම අපිට කියනකොටද අපිට සතුටු? අර කවුරු හරි ඩක් ගාලා අපිට ගුඩ් මෝර්නිං කිව්වොත් අර පොඩි අර සෙලිබ්‍රිටි ගතියක් එන්නේ නැද්ද අපිට? සතුටක් එන්නේ නැද්ද? සමහරු ඉන්නවා පින්වතුනි ඔය දැක්කත් නොදැක්කා වගේ ඉන්නවා. දැන් මේ පන්සලේ අදත් ඇති. මේ හරි ඉන්නකොට දැන් ආහාරෙන් එනකොට පේනවනේ. දැක්කේ නෑ වගේ මල් හදනවා. ඇවිල්ලා කතා කරනකොට කියන්නේ මොනවාද? අනේ මං දැක්කේ නෑනේ කියලා. කතා කරනකන් කතා කරන්නේ. නිකන් ඔය try කරලා බලන්නකො ඉන්න ගමන් ඔව්. මිනිස්සු තරහ වෙනවා හොඳේ ඔහොම කරන්න යන්න එපා. කතා කෙරුවොත් තමයි මිනිස්සු කතා කරන්නේ. බුදුවරු ඉගැන්නුවේ මොකද්ද? බුදුහාමුදුරුවෝ කිව්වද අනේක කතා කරන නම් කවදාවත් කතා කරන්න එපා කියලා. සියල්ලට ප්‍රථම කතා කරන්න. බුදුවරු ඉගැන්නුවේ. කවුරු හරි දැක්කහම හොඳට හිනා වෙන්න කට ඇරලා. කාටද හිනා වෙන එකේ ලාභය තියෙන්නේ? ඒක අපිට තියෙන්නේ. ඒක අපිට වැදගත් වෙන්නේ. අපේ හිතයි මෛත්‍රියෙන් පිරෙන්නේ. අපේ හිතයි කරුණාවෙන් පිරෙන්නේ. අපේ හිතේ කැතකම නෑ. සමහර කියනව නේද ඔය වෛරයක් නෑ තරහක් නෑ ඒ වුණාට යන්නේ නෑ කතා කරන්න. වෛරය තරහ නැත්තම් මොකටද කතා බහ කරන්නේ නැතුව ඉන්නේ? මිනිස්සු පැසව පැසව ඉන්නේ හැම වෙලේම. මෙහෙම දේශනා කරන්නේ පින්නතුනේ බුදුහාමුදුරුවෝ කියපු විදිහට හිටපුවාම. මැරෙනකොට අර මරණ මංචකේ එළවයි මෙලොවයි දෝලනය වෙනවනේ. එහා පැත්ත මෙහා පැත්ත පේනකොට කවුද අසරණ වෙන්නේ? එතකොට මතක් වෙන්න ඕනේ කිසි කෙනෙකුට තරහන් ඉඳලා නැහැ. ජීවිතේ පුරුදු වෙන්න හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. පුළුවන්. ජීවිතේ අද ඉඳන් පුරුදු වෙන්න. කිසි කෙනෙකුට ඔය කටින් මින් මනත කුණුහරුපයක් කියන්න එපා. බැරිද ඔය දෙක නොකර ඉන්න? තෝ කියලා කියන්න එපා කාටවත්. මිනිස්සුන්ට කේන්ති යන්නේ ව්‍යාපාදය ඇති වෙන්නේ. තෝ කියලා බයිනකොටද ඔයා කියලා බයිනකොටද? කාට හරි ඉන්නවද ඔයා කියලා බයිනකොට කේන්ති වෙන කවුරු හරි ඉන්නවද? නිවන් මඟ හොරන බරපතල කාරණයක් වැළැක්වෙනවා. වාචාය සංවරෝ සාධු, වචනේ සංවරකම තියෙන්න ඕනේ. මේක හරි ගස ගන්න. හරි කෘතවේදී වෙන්න නිරන්තරයෙන්. නිහතමානී වෙන්න. අර බුදුවරු උගන්වන මංගල සූත්‍රය මොනවාද කියන්නේ? ගාරවෝච නිවාතෝච නේ. අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න මැරෙන්න කලින්. තව මොනවද තියෙන්නේ? විනයෝච සුසික්ඛිතෝ. ඉගෙන ගැනීමත් එක්ක හොඳ විනයක් තියෙන්න ඕනේ. ජීවිතේ පුරුදු වෙන්න. ඉතින් අර සේවිකාව බේරුනේ හිනා වෙලා ගියපු හින්දා. හිනා වෙන්න පුළුවන් අන්තිම ආත්මය මොකද්ද? කවුද දන්නේ සංසාරේ කවදා කොහෙ කොහොම කවුරු වෙලා උපදීද කියලා. මින් මනත කවදාවත් හිනාවක් මිසක් ඔය කටින් රැවිලි එරවිලි ගෙරවිලි ඔය බුම්ම ගැනිලි කරන්න එපා. මං ඉතින් හොඳටම දන්නවා මං මෙව්වා කිව්වා කියලා ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. මොකද අය මේ ජීවිතේ අහන පළවෙනි බණ මීට කලින් කොච්චර අහලා ඇද්ද? පුරුදු වෙන්න, හැඩ ගැහෙන්න. දැන් මේ කඨින පින්කම කරනවනේ. කොච්චර ඉන්නවද මිනිස්සු මේක විවේචනය කරන? මේ පැතිවල එහෙම නැතුව ඇති මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලා 500ක් එක්ක අනෝතප්ත විලට වඩිනවා. වැඩලා ඉවර වෙලා අහනවා බුදුහාමුදුරුවෝ. භික්ෂුන් වහන්සේලාගෙන් මේ සංසාරේ මේසා විශාල විදිහට කාටත් වඩා උසස් යැයි සම්මත පින්කමක් කරපු කෙනෙක් ඉන්නවද? ලොකුයි හොඳයි කියලා කියන්න පුළුවන් විදිහට. කවුද නැගිටින්නේ? නාගිත මහරහතන් වහන්සේ. නැගිටලා මොකද්ද කියන්නේ? සිංහෙක් වගේ කඨින පින්කමක් කරා. ඔය ඇත්තන්ට දැන් හිතෙනවා ඇති කඨින ඔය සිවුරක්ම නේ ඕක. හැබැයි මෙහෙම එකක් තියෙනවා පින්වතුනි. ඔය දැන් මේ කඨින පෙරහැරක් යනවද? යනව නේද? පෙරහැර යනවනේ. ඔය ගෙවල් වල බුදියාගෙන ඉඳලා එකපාර නැගිටලා ඕක රුපියල් 100ක් දාලා වැන්දට හරියනවද? අය රුපියල් 100ට කඨිනානිසංස ගත්ත හැකි. එහෙම බෑ. ඇවිල්ලා පන්සලේ මොකක් හරි කප්රුකේ එල්ලපුවහම හරියනවද? එහෙම ඔය සබන් පෙන්ඩෝල් එල්ලලා කඩන සස ගන්න බෑ. මිනිස්සුන්ගේ මේවා හැම එකක්ම ගොඩ නැගෙන්න ඕනේ. එහෙමයි කියලා ඉතින් ගෙවල් දොරවල් වල ඔප්පු අනම්මනම් එල්ලුවත් ඒත් ගන්න බෑ. භෞතිකයත් එක්ක ගනුදෙනු කරලා පින්කම් පිරිමහන්න බෑ. මිනිස්සුන්ට තියෙන්න ඕනේ සංසාරේ. නාගිත මහරහතන් වහන්සේ කියනවනේ විපස්සී බුදුහාමුදුරුවන්ගේ කාලේ හරියට දන් දුන්නලු. හරියට භික්ෂුන් වහන්සේලාට උපස්ථාන කරාලු. ඔය මිනිස්සු මේවා කරනවා. මිනිස්සු මොකුත් කරාට මිනිස්සුන්ට හිත හදාගන්න බෑ. ඒකයි ප්‍රශ්නේ. අර දන්නවද අදින්න පුබ්බකට වෙච්ච වැඩේ? මොකද අදින්න පුබ්බකට අච්චර තිබිලා කන්ඩ බොන්න බැරි වුණේ? මෙලෝ දෙයක් කෑවේ නෑ. මට කුණ්ඩලී කිව්වේ ඇයි? අය බෙහෙත් ටිකක්වත් ගේන්න ගියේ නෑ. අදින්න පුබ්බක මැරුණාට පස්සේ කවුරුවත් නෑ අයිති වෙන්න. දේපළ කොහාටද ගියේ? රජ්ජුරුවන්ට අයිති වුණා භාණ්ඩාගාරයට. මැරිලා සතියක් විතර ගියාට පස්සේ රජ්ජුරුවෝ ජනේලෙන් ඔළුව එළියට දාලා බලලා කියනවා, තවත් පින්නතුනි අදින්න පුබ්බකේ බඩු අදිනවා මාලිගාවට. රජ්ජුරුවෝ කිව්වලු, අනේ මේක කාලවත් මැරුන්නේ නෑනේ කියලා. එච්චරට ඔය ඇත්තන්ටත් මතක් වෙන ඇති අහවල් ආවාය කියලා. තිබ්බට පින නෑ. පිනට දහමට දෙන්නේ නෑ. තිබ්බට මදි කණ්ඩ පින තියෙන්න ඕනේ. අදින්න පුබ්බක එක ආත්මෙක. මම මේ කියන්නේ පන්සල් වලට අපිත් දෙනවා දීලා හිත හදාගන්න බැරි ප්‍රශ්නේ තමයි තියෙන්නේ. මොකක් හරි පන්සලේ හාමුදුරුවන්ගේ ගැටලුවක් වුණොත් එහෙම මෙහෙ ඝණ්ටාර කුලුණක් තියෙනවද නෑ? ඕකේ නම් ලණුවක් ඇතිනේ. ලණුව නැත්තම් මොකද කරන්නේ? හාමුදුරුවෝ උදේට කෑවද දවල්ට කෑවද පොඩි හාමුදුරුවන්ගේ අම්මට තාත්තට මොකද පිරිවෙන් ඔව්ව මොකවත් නෑ. මොකක් හරි එකක් වෙන්න ඕනේ. පන්සලේ ප්‍රශ්නයක් කියලා ලණුව නැති ඝණ්ටාරේ නැගලා ගහලා කියන්නේ. මිනිස්සු එහෙමයි. හෙට හාමුදුරුවන්ට යන්න කිව්වොත් යන්න වෙන්නේ නැද්ද මෙතන? යන්න වෙනවා කියලා දැන දැන මොකක් වෙනුවෙන්ද කරන්නේ? ශාසනය වෙනුවෙන් වෙනතුනේ. එහෙම කරන්න හිත හදාගන්න පුළුවන් කාටද? ඒ උත්තමයන්ට විතරයි. ගරහන්න එහෙම නෑ. නින්දා කරන්න එහෙම නෑ. අදින්න පුබ්බක. එක ආත්මෙක බිරිඳත් එක්ක ඉන්නකොට ගෙදරට එනවා හාමුදුරු කෙනෙක් හැමදාම. මොකේටද? පිණ්ඩ පාතෙට. ඇල් වතුර ටිකක්වත් දෙන්නේ නෑ අර පුතයා. එක දවසක් පින්නතුනේ අදින්න පුබ්බකට හිතෙනවා. අදින්න පුබ්බක දැන් එළියට යන්න යනකොට හාමුදුරුවෝ මිදුලේ කෑ ගහලා කියනවා මොනා හරි දෙන්න. ඔච්චරයි කියන්නේ. මොනා හරි දෙන්න. ඔය වචනේ මතක තියාගන්න. දෙන්න කියපු කමට ලැබුණේ පින්නතුනේ. බිරිඳත් හොඳට උයලා දෙනවා. අදින්න පුබ්බක වෙලේ ඉන්නකොට හාමුදුරුවෝ පිණ්ඩපාතේ අරගෙන යනවා. අදින්න පුබ්බකට හිතුණා මොනාද දුන්නේ කියලා බලන්න ඕනේ. අදින්න පුබ්බක මොකද කරේ? දුවගෙන ගිහිල්ලා පාත්‍රය අරගෙන බැලුවා මොනාද තියෙන්නේ කියලා. අදින්න පුබ්බකට හරි කේන්තියක් ආවා. ඇයි ඒ? හිතුවට වඩා දීලා.. කේන්තියෙන් ගිහිල්ලා බිරිඳට දොස් නැගුවා. අර දෙන්න කියපු හින්දා හම්බුණා. හිත හදා ගන්න බැරි වෙච්ච හින්දා භුක්ති විඳින්න බැරි වුණා. දෙන්න දීලා අතාරින්න. දෙන්න දීලා හිත හදාගන්න බැරි වෙලාවත් දැන් මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. ඔය දීපු එක නමක් එහෙම කිව්වේ නැත්තම් එහෙම ආයෙ බාර ගන්න. දීලා අතාරින්න. දැන් අපි හිතමුකෝ කවුරු හරි ඇවිල්ලා පන්සලේ මොකක් හරි එළියෙන් ෆිල්ටරයක් හයි කරලා යනවා එන කට්ටියට වතුර බොන්න. ඊළඟ මාසෙ එනකොට තිබ්බේ නැත්තම් එහෙම මල දෙයයි වෙන්නේ. මිනිස්සු හිතන්නේ හාන්දුරුලා ඉන්නේ බඩු රකින්න කියලා පන්සලේ. හාන්දුරුලා ඉන්නේ මිනිස්සු දෙන ඒවා රකින්න නෙමෙයි. දෙන්න දීලා අතාරින්න. මිනිස්සු පින්නතුනි ඔය අටපිරිකර පූජා කරනවනේ. ලැජ්ජ නැතුව කියනවා. දැන් පන්සලෙන් ගන්න හාමුදුරුවෝ ඉතින් දෙන්නේ නැතුව තඹලා කණ්ඩායි එව්වා. මේ කියන මේ ආපහු පන්සලටමනේ. ඔය පිරිකර ගන්න එනකොට කියන ජාති මං මේ කියන්නේ මෙහෙම නැතුව ඇති. ඒකල 2000ට ගන්න. ආපහු පන්සලටමනේ. එහෙම පූජාමය සිතුවිල්ලක් තියෙනවද? පන්සලෙන් ගන්නවා ලාභේ පන්සලට ඕන හින්දා. අර ඒක පූජාමය වඩා ලාභමය සිතුවිල්ලක් තියෙනවා. මටත් ලාභයි, හාමුදුරුවන්ටත් ලාභයි. ආපහු පන්සලට මතක තියාගන්න. ජීවිතේ පුරුදු වෙන්න. මේ කරන හැම එකකටම සිතුවිලි හරි වටිනවා පින්නතුනේ. අපිට ඕනේ ගිය පාරට වඩා හොඳට කරන්න. අපිට ඕනේ එහෙම කඨිනවල මරු කියලා එකක් නෑ. එහෙම මොකද්ද ඒ කඨිනේ හොඳටම කරනවා කියන්නේ? පින්නතුනේ හොඳටම කරන්න ශාසනය වෙනුවෙන්. ඒ හැඟීමෙන් කරන්න. මිනිස්සු කියනවා කඨිනේ මරුවට කරන්න ඕනලු. එහෙම එකක් නෑ. මං මේකත් කියලා තමයි යන්නේ, මට ආයේ බණ වලට කියන එකකුත් නෑ දම් දී. ඔය මිනිස්සු දැන් ලබන අවුරුද්දෙත් අපේ හාමුදුරුවන්ගේ කඨිනේ බාර අරන් ඇත්තේ මේ. බැරි වෙලාවත් විජිත හාමුදුරුවෝ කීවොත් එහෙම කඨිනේ වෙන කෙනෙකුට දෙන්න වෙනවා කියලා. මොන වගේ එකක් වෙයිද? වෙඩි තියන්න පුළුවන් නම් වෙඩි තියනවා හාමුදුරුවන්ට. කඨිනේ දෙන්නේ නෑ කාටවත්. මොනවද ඒ කරන පින්කම්? මම මෙහෙම දේශනා කරන්න පින්නතුනේ ඔය මම නිතර බුද්ධ ගයාවේ යනකොට උදේට කිරි ආහාර පූජා කරනවා. මම තිබ්බ ප්‍රමාණයට වඩා මම දීපු ප්‍රමාණය වැඩි. මං බලනවා කවුරු අතේද මලක්වත් නැත්තේ. මොකද කරන්නේ? පාත්‍රය ගිහින් දෙනවා පූජා කරලා එන්න. අපේ අම්මලාට තාත්තලාට මොනවද ඕනේ? අරක බුදුහාමුදුරුවන්ට කවා ගන්න තියෙනවා නම් ඊට වඩා සතුටක් නෑ. මල් ආසනේ තියෙනවා සේරම ඈත් කරලා අපේ එක තියන්නේ නැද්ද? පුදුම පොකරයන් අල්ලන්නේ පුව තියන්න. අපේ හිත් සිතුවිලි කොහොමද හැදෙන්න නඩත්තු වෙන්න ඕනේ? අපි හොඳ බෞද්ධයෝ නේ පින්නතුනේ.. බුද්ධ පූජාව තියන්නේ වෛර පිරිමහන්නද එදිරිවාදිකම් පිරිමහන්න තරඟයක් නෑ. සැනසෙන්න ඕන තැන්වල වෙනසෙන්න හදන්න එපා. ඒ හින්දා දෙන්න තියෙන අමාරුම දෙයක් ජීවිතේ දෙන්න අවස්ථාවක් ආවොත් දෙන්න. ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. බුදුහාමුදුරුවෝ කියනව නේද, මනෝ පුබ්බංගමා ධම්මා. මොකක්ද ශ්‍රේෂ්ඨ වෙන්න ඕන? මනස. වැදගත් වෙන්න ඕන මොකද්ද? සිතුවිලි. ඒ හින්දා කරන හැම පින්කමක්ම තුලදීම සිතුවිලි යහපත් කරගන්න. නාගිත හාමුදුරුවෝ කියනවා හරි ඕනෑකමින් පින්කම කළා රහත් වෙන්න පැතුවලු. ඊට පස්සේ පින්නතුනේ අර නේ ආරපතේ ආරපතේ චක්කවත්ති සිරින් ලැබේ. ගහන ඉදිකටු පාරක් ගානේ චක්‍රවර්ති රාජ සම්පත්තිය ලැබෙන්න. උන්වහන්සේ කියනවා 18 වතාවක් සක්විති රජ වෙලා ඉපදුනාලු. න දුග්ගතිං ගච්ඡති. කවදාවත් දුගතියට යන්න. ගච්ඡති දේව ලෝකං, කොහාටද යන්නේ? දිව්‍ය ලෝක සැප සම්පත්මයි. කවදාවත් නරකයේ උපදින්නේ නෑ. මොකේ අනුභවයද? කඨිනේ අනුභවය. යම් කිසි කර්මයට කර්මයක් එහා මෙහා වෙනවනේ. අඩු වැඩි වෙන්න පුළුවන්. කිසිම කර්මයක් ප්‍රබල නෑ මොකක් මැඩගෙන යට කර එන්නද? කඨින පින්කමෙන් ලැබෙන ආනිසංසය යට කරගෙන යන්න ආයේ අකුසලයක් නෑ. ඒ හිත් වලින් අකුසල් සිද්ධ වෙන්නෙත් නෑ. ඒ හින්දා මේ කරන පින්කම් කටයුතු හරි හොඳට කරන්න. දැන් අනිත් ඇත්තන්ට ප්‍රශ්නයක් ඇති, කවදා කඨිනයක් කරන්නද කියලා. ඇයි ඉතින් අවුරුද්දකට සැරයයි. මට දැන් වයස 50යි කියමු. නේ ඉතින් කවදා කරන්නද එහෙම හිතෙනව නේද? ඒ එහෙම එකක් නෑ වෙනදුනේ. ඒවට වස් කාලය තුල කරපු වගේ කියපු වගේ දේවල් වල හැටියට අර ඒක සාටකට වෙච්ච දේ දන්නව නේද? තිබ්බේ එක සලුවයි. එක සලුවයි පින්නතුනි තිබ්බේ. අවසානයේ දීලා පුදලා ඇවිල්ලා මොකද්ද කිව්වේ? මම දිනුවා කියලා. බුදුහාමුදුරුවෝ ශ්‍රී මුඛයෙන් වදාරනවා කොසොල් රජුරුවන්ගේ අසදෘශ මහා දානටත් වඩා බරපතලයිලු ඒක සාටකගේ සලුව දන් දීම. මේ හිත හැදිලා තියෙන්න ඕනේ. දීලා අර බලන්න ඒක සාටක සතුටු වෙච්ච හැටි. පතිරූප දේශවාසෝච පුබ්බේච කත පුඤ්ඤතා. හැම එකකටම තියෙන්න ඕන පෙර කරන ලද පින් ඇති භාවය. මේ හැම එකක්ම කරන්න සුදුසු පරිසරයක් තියෙන්න ඕන. ඇත්තන්ට ඕනෑකමින් දේශනා කරන්න නොගැලපෙන තැනක් තියෙනවා නම් ගලපන්න යන්න එපා. ජීවිතේ වදයක් වෙන දෙයක් තියෙනවා නම් ලං කරගන්න යන්න එපා. අපිට පීඩාකාරී වදකාරී හැම එකක්ම අයින් කරලා දාන්න. දැන් මේ අම්මලාට සමහර විට කසාදේ වදයක් වෙලා ඇති. ඔය ඇහුවොත් එහෙම කියයි හාමුදුරනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. සමහර අම්මලා කියනවා ළමයි හින්දා ඉන්නේ කියලා. එහෙම කියනවා. ඒ කියන්නේ ඔය ඇත්තන්ට ඔක එකක් වුණාට අපිට කී දෙනෙක් කතා කරනවද මිනිස්සු?. අඬ අඬ. ඇති නැති කියලා එකක් නෑ. ගම් වලට වඩා නාගරික පවුල් වල ප්‍රශ්න වැඩි පින්නතුනේ. අර්බුද වැඩි. ගම් වලට වඩා නාගරික මිනිස්සු දන්නවා මොකද්ද? ප්‍රශ්න හංගගෙන මොකවත් වෙච්ච නැති ගානට හිනා වෙන්න දන්නවා. ඒ හැකියාව තියෙන. ඕන එකක් ඔට්ටුයි වාගේ ඉන්නවා. ඒ හින්දා ඔය ගෙවල් වල තියෙන කතන්දර මොක වුණත් කමක් නෑ. අපේ විමුක්තිය, අපේ යහපත, අපේ ශික්ෂණය, අපේ ආධ්‍යාත්මය කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල අපිම සකස් කරගන්න ඕනේ. ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන්නා ධර්මය විසින් රැකේ..